අයිබෝන් තාක්ෂණික උපාංගයක් ඒ කියන්නේ ෆෝන් එක කම්පියුටර් එක ලැප්ටොප් එකක් ටැබ් එකක් වගේ දෙයක් ඇදුනම අපි කරන්නේ ඒක රිපෙයාර් කරන තැනකට එහෙම නැත්නම් අලුත් විදියක් කරන තැනකට අරගෙන යනවා සමහරවිට ඒකේ තියෙන පොඩි දෝෂයක් වෙන්න පුළුවන් අපිටම ඒක රිපෙයාර් කරගන්න පුළුවන් වෙන්න පුළුවන් ඉතින් මේ සම්බන්ධයෙන් අපිට දැනුම අඩු නිසා අපිට අන්තර්ජාලයෙන් උදව් ලබා ගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන තමයි මම අද පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ වෙබ්සයිට් එකේ නම iFixit අපිට පේනවා ඇති මම ඕපන් කරලා තියෙනවා www.ifixit.com මේ වෙබ්සයිට් එක අපිට මේක ඇත්තටම නිර්මාණය කරලා තියෙන්නේ අපේ ජංගම උපාංග නැත්නම් තාක්ෂණික උපාංග කරුණම අපිටම මේවා රිපෙයාර් කරගන්න පුළුවන් විදිහේ ගයිඩ්ස් තියෙන වෙබ්සයිට් එකක් තමයි මේක. මේක උඩ පෙන්නන ප්‍රධාන ඒරියාස් තියෙනවා කීපයක්. පළවෙනි එක රිපෙයාර් ගයිඩ්ස් වලට ගියොත් අපිට බලන්න පුළුවන් එක එක උපාංග රිපෙයාර් කරන්න විවිධාකාර ගයිඩ්ස් වල ප්‍රවේශ මේකේ Mac, tablet, phone, cars and truck, PC, game controls, Android කවන වගේ බොහෝ කැටගරීස් තියෙනවා. මම දැන් ගියොත් Android වලට දැන් අපිට සමහර ෆෝන්ස් අපි හිතනවා රිපෙයාර් කරන්න බෑ කියලා. උදාහරණයක් විදිහට මෙතන අපිට වෙනද මේක තවත් වෙන් කරලා තියෙනවා ස්මාර්ට්ෆෝන්ස්, tablets, wear ඔය විදිහට. මම දැන් අපිට මෙතන සර්ච් කරන්න පුළුවන්. මගේ ළඟ තියෙන්නේ Nexus 5X එකක්. ෆෝන් එක සීල් කරපු ෆෝන් එකක් අපිට ඒක ඕපන් කරන්න බෑ බැටරි එක රිමූව් කරන්න බෑ. නමුත් මට අවශ්‍ය නම් මගේ ෆෝන් එක රිපෙයාර් එකක් කරන්න මට පුළුවන් මම සර්ච් කරලා බලන්න මට වෙනවා මේකේ බොහෝ ගයිඩ්ස් තියෙනවා මගේ ෆෝන් එක රිපෙයාර් කරන්න පුළුවන්. බෑක් පැනල් රිප්ලේස්මන්ට් ඊට පස්සේ පාර්ට්ස් මෝදර්බෝඩ් රිප්ලේස්මන්ට් වගේ දේවල්. ඉතින් මට මේක ඕපන් කරලා බලන්න පුළුවන්. වෙනවාදී මේකේ ඩිෆිකල්ටි එක දීලා තියෙනවා easy steps තියෙන්නේ 3යි. අවශ්‍ය වෙලා වෙන බිංදු 2ක් 3ක් අතරම කුඩා රිපෙයාර් එකක්. අපිට තියෙන අපේ ෆෝන් එකේ බෑක් පැනල් එක ඕපන් කරන්න ඕන නම් මේකේ ස්ටෙප් බයි ස්ටෙප් ඊට පස්සේ අපිට විස්තර කරලා තියෙනවා කොහොමද මේකේ මුලින්ම කියනවා SIM card tray එක අයින් කරන්න ඊට පස්සේ tool එකක් භාවිතා කරලා ඊට පස්සේ cover එක එමින් ගලවන්න කියලා ඊට පස්සේ අපිට අවශ්‍ය නම් කමෙන්ට් කරන්න පුළුවන් ක්වෙස්චන් කරන්න පුළුවන් මේ වගේ ඔප්ෂන්ස් ගන්නාවක් මේකේ තියෙනවා මේ තමයි repair guides section එක ඊළඟට iFix වල තියෙන answers forum අපිට ක්වෙස්චන් එකක් අහන්න පුළුවන් එතකොට iFixit වලින් අපිට උත්තර ලබා දෙන්න පුළුවන්. අපිට showing a message on screen විවිධාකාර එක එකනා ප්‍රශ්න අහලා තියෙනවා. මේකට ඊළඟට අපිට පුළුවන් parts and tools store එකෙන් අපිට මේ මොන හරි දෙයක් රිපෙයාර් කරගන්න අපිට අවශ්‍ය පොඩි පොඩි tools මිලට ගන්න පුළුවන්. parts වෙනම තියෙනවා tools වෙනම තියෙනවා. මම මෙතන මේ 64 bit driver kit කියන එක මම ගත්තොත් මේක $24ක්. මේකේ අපිට සාමාන්‍යයෙන් උඩ වෙනවා ඇති all screwdriver bits you need වෙන මේ description එකක් තියෙනවා you need to repair electronic smartphones tablets computers game consoles and wearables වගේ අපිට මේකෙන් මොකද්ද කරන්න පුළුවන් කියලා දීලා තියෙනවා අපිට මෙතනින් මේක purchase කරන්න පුළුවන් ඊළඟට අපි ගියොත් parts වලට අනිත් part එක parts වලට ගියොත් එම අපිට මේකේ තියෙන parts වල Mac parts iPhone parts iPad parts iPod ඊට පස්සේ Android parts game consoles GoPro වගේ බොහෝ දේවල් තියෙනවා මේක තමයි ඊළඟ section එක ඊළඟ අපි ගියොත් මම ඇත්තටම මෙන්න මේ tear down section එක තමයි බොහෝ දෙනෙක් භාවිතා කරන්නේ tear down section එකේ තියෙන විවිධාකාර අලුත් products කොටස් වලට ගලවලා එහෙම නැත්නම් disassemble කරලා තියෙනවා මේක බලලා අපිට තීරණය කරන්න පුළුවන් මේ විදිහට විවිධ කොටස් වලට ගලවලා තියෙනක බලලා තීරණය කරන්න පුළුවන් අපි ගන්න යන device එක හදිසියෙන් මහරුණොත් අපිට repair කරගන්න පුළුවන්ද ඒ නිසා අපි ඒක මිලට ගන්න එක සුදුසු නැද්ද කියන එක. ඊළඟ MacBook Pro 13 ඊට පස්සේ Apple 3.5 iPad 14.5 Microsoft Surface Pro 5 මේවා එකක් ඕපන් කරොත් එම ඊළඟ මේක ක්‍රමක්‍රමයෙන් මේක ගලවන්න භාවිත කරපු tools ටික මෙතන පෙන්නලා තියෙනවා උඩින්ම මේ උඩ ඊළඟට introduction එකක් දීලා තියෙනවා ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් මේක remove කරන්න හැටි උඩ වෙනවා ඇති step by step මේක දීලා තියෙනවා කොහොමද මේක මේ ගලවන්නේ disassemble කරන්නේ කියලා. එතන මේ වගේ දෙයක් අපිට ඇත්තටම හොඳ දෙයක් අපිට රිපෙයාර් එකක් කරන්න කලින් මේ වගේ දේවල් බලන්න පුළුවන්. ඊළඟට මේක රිපෙයාර් කරනවා නම් රිමූව් කරනවා නම් අපි මොනවද කරන්න ඕන කොතෙන්ද ප්‍රවේශම් වෙන්න ඕනේ. වගේ දේවල් මෙතන දීලා තියෙනවා. ඊළඟට මේක verdict එකක් දීලා තියෙනවා පල්ලෙහායින්. ඊළඟට මෙන්න මේක තමයි repairability score කියලා කියන්නේ. මේක ඇවිල්ලා iFixit site එකෙන් දෙන score එක. දැන් මේක 10කින් අගයක් දෙන්නේ. repairability score 1 කියලා කියන්නේ මේ device එක repair කරන්න ඉතාම අමාරුයි. මේක 9ක් 10ක් වගේ තියෙනවා නම් මේකේ repairability score එක ඉතාම ඉහළයි. ඒනොර මේක repair කරන්න පුළුවන්. දැන් හරි ප්‍රසිද්ධ තමයි Microsoft Surface devices හරි අමාරුයි repair කරන්න.
මොනවද මෙතන තව තියෙනවා devices ගොඩක් අපි අරගෙන බලමු DualShock 2 connection connector එකක් game console එකක් මේක ගලවන්න හැටි මෙතන දීලා තියෙනවා one by one ඊට පස්සේ මේක repair guide එකක් නෙවෙයි මේක වෙලා user කෙනෙක් upload කරපු එකක් මේ විදිහට විවිධාකාර tear downs ගොඩක් තියෙනවා ඊළඟට අපිට iFixit website එකේම YouTube channel එකක් තියෙනවා iFixit ඔය YouTube වල iFixit කියලා search කරොත් අපිට YouTube channel එක හමු වෙනවා මේකෙත් තියෙනවා uploads තියෙනවා ඊළඟට micro soldering ඊට පස්සේ repairs වගේ දේවල් දැන් මෙතන repairs වල ගියොත් එම Verbunadi, how to replace earpiece speaker on iPhone 7, how to replace front-facing camera sensor in cable iPhone 7, DFU mode on iPhone. මේ විදිහට repair guides ගණනාවක් තියෙන replacements guide ගණනාවක් තියෙන මෙතන තියෙනවා videos 100කට ආසන්න ප්‍රමාණයක් ඊටත් වැඩි ප්‍රමාණයක්. ඒතර මේව ඇත්තටම අපිට ක්‍රමානුකූලව පිළිවෙලින් පැහැදිලි කරලා දෙනවා කොහොමද මේක repair කරන්න කියලා. ඒ නිසා මේ iFixit කියන website එක ඊළඟ iFixit YouTube channel එක හරහා අපිට ඇත්තටම හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. අපේ device එකක් අපේ පරිගණක කොහොමද disassemble කරන්නේ repair කරන්න වගේ දේවල් ගැන අපිට හොඳ උපදෙස් ලබා ගන්න මේ iFixit website එක භාවිත කරන්න පුළුවන්.